Born again කල්ලිය. ඔන්න දැන් ආයි අපේ රටේ මිනිස්සු ඕක ගැන හයියෙන්ම කියවනවා. මොකද්ද මේ born again කල්ලිය කියන්නේ? මේක කල්ලියක්ද? හිතවතුනි, යම් කෙනෙක් කිතුණුවෙක් කියලා කියා ගන්නවා නම් ඔහු අනිවාර්යයෙන්ම born again කෙනෙක්. කවුද මේක කිව්වේ? මේක කිව්වේ අපේ යේසුස් වහන්සේ. උන්වහන්සේ කිව්වා මනුෂ්‍යෙක් නැවත ඉපදුනේ නැත්නම්, born again වුණේ නැත්නම් දෙවියන් වහන්සේගේ රාජ්‍ය අත්දකින්න බෑ කියලා. මොකද්ද මේ දෙවියන් වහන්සේගේ රාජ්‍ය අත්දකින්න බෑ කියන්නේ? ඒ කියන්නේ අපගේ සිත් තුළ දෙවියන් වහන්සේගේ ක්‍රියාකාරීත්වය, දෙවියන් වහන්සේගේ බලය, දෙවියන් වහන්සේගේ කැමැත්ත අපට අත්දකින්නට පුළුවන් කමක් නෑ. එතකොට මේ born again කියන්නේ කල්ලියක් නෙවෙයි. Born again කියන්නේ අධ්‍යාත්මික පරිවර්තනයක්. අපේ ඇතුළාන්තයෙන් සිදුවන පරිවර්තනයක්. ඒ පරිවර්තනය සිදු වුණාම මේ අපි කල්ලියකට අයිති වෙන්නේ නෑ. එහෙම නැත්තම් නිකන් අමුතු පිළිවෙලට කතා කරන අය, අමුතු පිළිවෙලට හැසිරෙන අය වෙන්නේ නෑ අපි. අනිවාර්යයෙන්ම දෙවියන් වහන්සේගේ කැමැත්ත අපේ ජීවිත තුළින් සිදු කර ගැනීම තමයි අපේ තිබෙන ප්‍රධාන වගකීම. ඒ දේව කැමැත්ත තුළ අපි ජීවත් වෙනවා නම් අනිවාර්යයෙන්ම අපි ජීවත් වන පරිසරය තුළ, අපේ සමාජය තුළ අපෙන් යම් ආකාර යහපතක්, බලපෑමක් කියනවට වඩා යම් ආකාර යහපතක් සිදු විය යුතුමයි. ඉතින් අපි වැඩ කරන තැන්වල වෙන්න පුළුවන්, අපි ආශ්‍රය කරන මිතුරන් අතර වෙන්න පුළුවන්, අපේ පවුල් තුළ වෙන්න පුළුවන්, අපේ ලෝකේ ඕනම තැනක වෙන්න පුළුවන්. Born again කියන කෙනෙක් කියනවා නම් මම යේසුස් වහන්සේ තුළ අලුත් ජීවිතයක් පටන් ගත්තා කියන එකයි ඒකේ අදහස. ඒ නිසා මේ born again කල්ලිය කියලා ඔකට බය වෙන්න යන්න එපා අයියෝ නෑ. මං දන්නේ නෑ ඉතින් සමහරු එහෙම නිකන් කල්ලි හදාගෙන ඉන්නවද කියලා. එහෙම හදාගෙන ඉන්න අය ඉන්නවා නම් ඒක වෙනම කතන්දරයක්. හැබැයි මේ born again කියන්නේ නැවත ඉපදෙන්නේ කියලා කියන්නේ ඇමරිකාවෙන්වත් වෙන කොහෙන්වත් කොහේ හරි පල්ලියකින්වත් කවුරු හරි කල්ලියකින්වත් ආපු දෙයක් නෙවෙයි. මේ අපේ ශුද්ධ බයිබලයේ යේසුස් වහන්සේම කියාපු දෙයක්. ඒ නිසා ඔබ මේ ගැන දැනුවත් වන්න. මොකද ඇතැම් වෙලාවට මේ ආගම් අතර ප්‍රශ්න ඇති කරන්න ඕන කරන මිනිස්සුන්ට ඔන්න ඔය වගේ කල්ලි කතන්දර ගැන ඒගොල්ලෝ කියනවා. කිසිම ආගමක කල්ලි අවශ්‍ය නැති බව සෑම ආගමික කර්තෘවරයෙක්ම පැහැදිලිව පෙන්නුම් කරලා තියෙන්නේ. යම් කෙනෙක්ගේ ජීවිතයේ අභ්‍යන්තරයක් තුල පරිවර්තනයක් සිදු වෙනවා නම් අපේ කිතුණු දැක්මේ හැටියට ඒක දෙවියන් වහන්සේ අප තුල සිදු කරන දෙයක්. නැතුව නිකන් බාහිරින් මම දැන් බෝන් අගේන් කියාගෙන අනිත් අයට පුෂ්පාත් දාන කෙනෙක් නෙවෙයි. ඔහු සැබවින්ම හදවතින්ම ජනතාවට අන් මනුෂ්‍යයන්ට ආදරය කරමින් යහපත සලස්වන කෙනෙක්. මෙන්න මේ ගැන ඔබ දැනුවත් වන්න..